අපි හැමෝම ඉන්ටර්නෙට් එක පාවිච්චි කරලා විවිධ තොරතුරු හොයනවා. මෙහෙම තොරතුරු හොයද්දී අපි හැමෝටම එන ප්‍රධානම ප්‍රශ්නේ තමයි අපි හොයාගත්ත තොරතුරු කොහොමද ඕෆ්ලයින් පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහකට සේව් කරගන්න කියන එක. හැමෝම වගේම මමත් එතකොට කරන්නේ ස්ක්‍රීන් ෂොට් ගහන එක. හැබැයි ඔයාලා මෙන්න මේ වගේ වෙබ් පේජ් එකක තියෙන මොකක් හරි කාරණාවක් ස්ක්‍රීන් ෂොට් ගහන්න ගියොත් ඔයාලට එපා වෙනවා. මොකද මේක වෙබ් පේජ් එක යටට යන්න ගොඩාක් කරුණු තියෙනවා. මේ හැම එකෙම ස්ක්‍රීන් ෂොට් ගහන්න ගියොත් අඩුම තරම අපිට ස්ක්‍රීන් ෂොට් 50ක් 60ක්වත් ගහන්න වෙනවා. මේක අපිට ගොඩක් කරදරකාරී දෙයක්. මොකද යටට ස්ක්‍රෝල් කරනවා, ස්ක්‍රීන් ෂොට් එක ගහනවා, ස්ක්‍රෝල් කරනවා, ස්ක්‍රීන් ෂොට් එක ගහනවා. ගොඩාක් අපිට කරන්න අමාරු වැඩක් සහ ස්ක්‍රීන් ෂොට් ටික ගැහුවට පස්සේ අපිට මේක පිළිවෙලකට තියාගන්න ගොඩක් අමාරුයි. ස්ක්‍රීන් ෂොට් ටිකේ අනුපිළිවෙල පැටලෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අද බෑෂ් අකඩමිකින් තීරණය කළා කොහොමද මේ වගේ සම්පූර්ණ එක වෙබ් පේජ් එකක් එක ස්ක්‍රීන් ෂොට් එකකට අහුවෙන විදිහට දිගට ස්ක්‍රීන් ෂොට් ගන්න හැටි ඔයාලට කියලා දෙන්න. අයිබෝන් ඔයාලා මේක තුලා ඉන්නේ බෑෂ් ඇකඩමිකත් එක්ක. මම අද ස්ක්‍රීන් ෂොට් එකකට ගන්න හදන්නේ විකිපීඩියා එකේ මෙන්න මේ තියෙන වෙබ් පේජ් එක YouTube එක ගැන තමයි තියෙන්නේ. මම මුලින්ම කරන්නේ අලුතෙන් ටැබ් එකක් ඕපන් කරගන්න එක. අලුතෙන් ටැබ් එකක් ඕපන් කරලා එතන මම ටයිප් කරනවා Chrome Web Store කියලා. Chrome Web Store එක කියන්නේ මොකක්ද කියලා ඔයාලා හොඳට දන්නවා. බෑෂ් ඇකඩමිකත් එක්ක ඔයාලා දිග කාලයක් තිස්සේ එකතු වෙලා ඉන්නවනම් Chrome Web Store එකේ තියෙන්නේ අපේ Chrome web browser එකේ නැති features අපිට වෙනම විදිහකට ගන්න පුළුවන් විදිහේ extensions තියෙන තැන. ඉතින් මේ තියෙන්නේ Chrome Web Store එක. Chrome Web Store එකට ආවට පස්සේ මේ විදිහට තමයි පෙන්වන්නේ. මෙතන මේ search extension කියන තැන ඔයාලා search කරන්න ඕන GoFullPage කියලා. මේ විදිහට GoFullPage කියලා type කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට extension එක බලා ගන්න පුළුවන්. මේක උඩ එකපාරක් press කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට දකුණු පැත්තේ බලා ගන්න පුළුවන් add to Chrome කියලා button එක. ඉතින් මගේ දැනටමත් මගේ Chrome browser එකට මේක add කරලා තියෙන නිසා තමයි මෙතන remove from Chrome කියලා බටන් එකක් පෙන්වන්නේ. එහෙම නැතුව ඔයාලා මේ වීඩියෝ එක බලාගෙන පළවෙනි සැරේට නම් මේක කරන්නේ මෙතන තියෙන්න ඕන add to Chrome කියලා බටන් එක. ඒ බටන් එක උඩ එකපාරක් press කරලා මේක Chrome browser එකට add කරගන්න. ඔයාලා හරියට extension එක add කරගත්තා නම් ඔයාලට බලා ගන්න පුළුවන් browser එක උඩින් මෙන්න මේ විදිහට කැමරා එකක icon එක. මේ තියෙන්නේ අපේ extension එක. ඉතින් මේ විදිහට extension එක install කරගෙන ඔයාලට පුළුවන් අදාළ web page එකට යන්න. ඒ කියන්නේ ඔයාලට screenshot එක ගහන්න ඕන web page එකේ උඩටම යන්න. ගිහිල්ලා ඔයාලට පුළුවන් අර extension එකේ තියෙන button එක උඩ එකපාරක් press කරන්න. ඒ කියන්නේ අර අපි අලුතෙන් add කරගත්ත camera button එක උඩ එකපාරක් press කරන්න. ඒ button එක press කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට screen capture in progress කියලා මෙන්න මේ විදිහට පොඩි animation එකක් එක්ක අපේ web page එක ඉබේම යටට scroll වෙනවා. scroll වෙලා අලුත් tab එකක මෙන්න මේ විදිහට අපේ screenshot එක load වෙනවා. ඉතින් ඔයාලට බලනකොට පේනවා මේකේ තියෙන කිසිම දෙයක් අපිට කියවන්න බෑ මේක low quality කියලා. හැබැයි ඔයාලා මේක zoom කරත් ඔයාලට බලන්න පුළුවන් magic එක මේකේ තියෙන හැම දෙයක්ම අපිට ගොඩාක් හොඳ quality එකෙන් read කරන්න පුළුවන්. ඔයාලා හරියට web page එකෙම ඉන්නවා වගේ ඔයාලට මේක image එකක් විදිහට zoom කරලා read කරන්න පුළුවන්. quality එකේ කිසිම ප්‍රශ්නයක් මම නම් තාම දැක්කේ නැහැ. පෞද්ගලිකව මමත් screenshot ගන්න පාවිච්චි කරන්නේ මෙන්න මේ tool එක. මේකෙන් ගන්න screenshot ගොඩාක් quality එකට තියෙනවා. මේක අපි හොඳට බැලුවොත් වෙබ් පේජ් එකේ තියෙන හැම වචනයක්ම සහ හැම ඉමේජ් එකක්ම අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ mouse point එක මේ screenshot එකේ කොහේවත් තැනක නැහැ. ඉතින් ඒකත් අපිට වැදගත් දෙයක්. සමහර වෙලාවට මේ mouse point එක තියෙන එක අපිට අපේ වැඩ කරගද්දි සමහර වෙලාවට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට screenshot ගැහුවම අපිට mouse point එකත් hide කරලම screenshot එක capture කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට capture කරගත්ත screenshot එක ඔයාලට මේ විදිහට download කරගන්න options දෙකක් දීලා තියෙනවා මේගොල්ලෝ. එක්ක අපිට පුළුවන් මේක PDF එකක් විදිහට download කරගන්න. එහෙමත් නැත්නම් PNG image එකක් විදිහට අපිට download කරගන්න පුළුවන්. මේ අදාළ button එක උඩ press කරාට පස්සේ අපේ downloads කියන folder එක ඇතුළට මේක save වෙනවා. මම දැනට මෙතනින් shortcut එකෙන් මේ විදිහට open කරගන්නවා. ඉතින් මම ඔයාලට මේ විදිහට මේක zoom කරලා පෙන්නනවා. ඔයාලට පෙන්නනවා අපි web page එකේ ඉඳගෙන බලනවා වගේම අත්දැකීමක් මේකෙන් අපිට ගන්න පුළුවන්. හැම detail එකක්ම ගොඩාක් quality එකට තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලා කැමති web page එකක කැමති තරමක් දිගට screenshot අරගන්න. මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා. වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකක් ඒ button එක උඩ එකපාරක් press කරලා YouTube channel එකට subscribe කරලා එකතු වෙන්න. මේ වගේ වටිනා videos ඉස්සරහටත් මම අරගෙන එනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න. ඒ වගේම තමයි මේ කාරණාව ගැන දන්නේ නැති ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. ප්‍රශ්නයක් ඇති වුණා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment කරන්න. මම හැම comment එකටම reply කරනවා. ගිහින් එන්න මම භාෂණ බෑෂ් ඇකඩමි එකේ